ආයුබෝවන් කාලීන ප්‍රවෘත්ති වර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමෙන් සිරස්තල නරචෝලේ යලි දෝෂයක් ප්‍රදේශ රසකට විනාඩි 45ක විදුලි කප්පාදුවක් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ආරම්භ කළ දීප ව්‍යාප්ත වැඩ වර්ජනය අද දෙවන දිනටත් වර්ජනය කිරීමට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට කිසිදු අයිතියක් නැහැ. එම සංගමේ ජේෂ්ඨ සමාජික වෛද්‍ය ප්‍රියන්ත අතපත්තු කියයි. වර්ජනය අසාර්ථකයි වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන පවසයි. ජනතාව අදත් රෝහල් ඉදිරිපිට අසරණ වෙයි. යලි දෛනික කොවිඩ් ආසාදිතින් 700 සීමාව ඉක්මවයි. ඊශ්‍රායල වැසියන්ට බූස්ටර් එන්නතට අමතරව තවත් සිවුවන මාත්‍රාවක්. ජර්මනිය තවදුරටත් සංචරණ සීමා දැඩි කරයි. ගෑස් වල සංයුතිය සටහන් කරන ලද ලිට්‍රෝ ගෑස් සිලින්ඩර් ඊයේ සිට වෙළඳ පොළට. ලාෆ් ගෑස් නැව් දෙකක් අද හම්බන්තොට වරායට. ලාෆ් ගෑස් අද සිට වෙළඳ පොළට නිකුත් කිරීමටත් පියවර. නව රාජතාන්ත්‍රිකින් 17 දෙනෙක් ජනපති වෙත අක්තපත්‍ර බහර දෙයි. මහා විලච්චියේ වට්ටක්කා ගොවින්ගේ අඳෝනාව. ප්‍රථමයෙන් දේශීය පුවත් යලිත් විදුලි කප්පාදුවක් පිළිබඳ තොරතුරු අද වාර්තා වුණා. ඩොරචෝලේ බලාගාරයේ දෝෂයක් හේතුවෙන් මෙලෙස විදුලි කප්පාදුවක් කිරීමට සිදු වී ඇති බව ලංකා විදුලි බල මණ්ඩලය ප්‍රකාශ කළා. මේ හේතුවෙන් අද දිනේ විනාඩි 45ක පමණ කාලයක් ඇතැම් ප්‍රදේශවලට විදුලි කැපීමක් සිදු වනු ඇති. විදුලි බල මණ්ඩලය එසේ ප්‍රකාශ කළද ඊයේ දිනේ නොදන්වාම ප්‍රදේශ රසක විදුලි කප්පාදුවක් සිදු කර ඇති බවට ජනතාව චෝදනා කරනවා. පසුගිය තුන්වනදා රටපුරා විදුලි බිඳවැටීමක් සිදු වූ අතර නොරොච්චෝලේ තාපවිදුලි බලාගාරයද ඉන් බිඳවැටුණා. බිඳවැටුණු නොරොච්චෝලේ බලාගාරය යලි යථා තත්ත්වයට පත් කිරීමේ කටයුතු දින ගණනාවක සිට සිදුවන අතර ඒ හේතුවෙන් රටපුරා ප්‍රදේශ රැසකට විදුලි කප්පාදු කිරීමට විදුලි බල මණ්ඩලයට සිදුව තිබෙනවා. ඒ අනුව ඇතැම් ප්‍රදේශවලට පැය භාගයක් හෝ විනාඩි 45ක පමණ කාලයක් විදුලි සැපයුම සීමා කිරීමට සිදුවන බවයි විදුලි බල මණ්ඩලයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහතා පවසන්නේ. මෙතර අද දින සිට විදුලිය කප්පාදු කිරීම සිදුවන බව ප්‍රකාශ කළද ඊයේ දින සිට විදුලිය කප්පාදු කිරීම නිසා ජනතාව පත් වුණේ දැඩි අසීරුතාවයකටයි. මෙතර අද උදෑසනද විදුලි කප්පාදු කිරීමක් තඹුත්තේගම ආර්ථික මධ්‍යස්ථානයේ සිදුව තිබෙනවා. ඒ හේතුවෙන් ජනතාව පත් වුණේ දැඩි අසීරුතාවයකටයි. තඹුත්තේ ආර්ථික මධ්‍යස්ථාන උදේ 4:00 කරන්ට් එක ගිහිල්ලා මේ තප්පේ කරන්ට් එක ගිහිල්ලා වෙළඳොයි ගොවියෝ කරුවලේ ඊයට හරි කරන්ට් එනකන් මනුස්ස බලගින්න ඕනේ මේක වැඩ කරන්න. විදුලි බල ඇමතිනි අපි කියන්නේ කරුණාවෙන් ඉල්ලලා තියෙන ඔබතුමා මේ දේ කරන්න එපා. මේ අතර නොරොච්චෝලේ තාපවිදුලි බලාගාරයේ බිඳවැටීම පිළිබඳව අදහස් දක්වෝ ජේෂ්ඨ ඉංජිනේරු සංගමේ මාධ්‍ය ප්‍රකාශක නන්දික පතිරගේ මහතා. පහුගිය කඩ කපල් කාර්යක්‍රියාවක් කියලා අපි සැක කරනවා. ඒකෝල ඒ ක්‍රියාවලට සමගාමීව තමයි මේ නොරොච්චෝලේ බිඳවැටෙන පටන් ගන්න. නොරොච්චෝලේ බිඳවැටෙනකොට මැෂින් දෙක හොඳට තිබ්බ මැෂින් දෙකම කැඩුනා. දැන් ඊයේ වෙනකොට ආයි ඒ පරණ බිඳවැටුමට සමගාමීව හඩාවැටිච්ච මැෂින් එක ආයි බිඳවැටෙනවා. ඇත්තම ක්‍රියා විරහිත වෙනවා හදිසියේ. හේතුව ඉතින් හයිඩ්‍රජන් ප්‍රශ්නයක් කියනවා. හයිඩ්‍රජන් ප්‍රශ්නේ එන්නේ ඉතින් අර බිඳවැටුමත් එක්ක සමගාමීව. ඕක ඉතින් තාක්ෂණය නොදන්නාට එක එක දේවල් ගැට ගන්න පුළුවන්. මොනා කිව්වත් ඒක තමයි හේතුව. විදුලි බලයේ කැපේ අදහසත් මං හිතන විදිහට කැපෙයි. අනිත් මැෂින් එක ගන්න හදනවා ඒක හිට වෙයි ගන්නකොට ඒකත් ඉතින් කොයි විදිහද කියලා විශ්වාසයක් නැහැ. ඉතින් ඕක තමයි කතන්දරේ. ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ආරම්භ කළ දීප ව්‍යාප්ත වර්ජනය අද දෙවන දිනටත් ක්‍රියාත්මකයි. මෙම වර්ජනයේ හේතුවෙන් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා පැමිණි රෝගීන් අදත් පත්වූයේ දැඩි අපහසුතාවයකටයි. මෙතර රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට මෙවැනි වර්ජනයක් සිදු කිරීමට කිසිදු නීත්‍යානුකූල අයිතියක් නොමැති බව එම සංගමේ ජ්‍යෙෂ්ඨ සමාජිකයෙකු වන වෛද්‍ය ප්‍රියන්ත අතපත්තු මහතා ප්‍රකාශ කළා. විශේෂඥ වෛද්‍යවරුන්ගේ පත්වීම් ලැයිස්තු සැකසීම ඇතුළු ඉල්ලීම් හතක් මුල් කරගනිමිනුයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මෙම දීප ව්‍යාප්ත වැඩ වර්ජන ක්‍රියාමාර්ගය ආරම්භ කළේ. ඔවුන් සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම්වරයා සමග ඊයේ පසුරුවේ සාකච්ඡාවක්ද පවත්වා තිබෙනවා. එම සාකච්ඡාවද එකඟතාවයකින් තොරව අවසන් වූ බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ප්‍රකාශ කළේ. කෙසේ වෙතත් මෙම වර්ජන ක්‍රියාමාර්ගයේ හේතුවෙන් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා රෝහල්වලට පැමිණි රෝගීන් අදත් පත්ුණේ දැඩි අසීරුතාවයකටයි. මේ වගේ විනසනයක් ඉච්චේලාක මේ වගේ දෙයක් කරනවා නම් ඒක බොහොම
අපරාධික ක්‍රියාවක්. බේත් ගන්න කියලා හිතාව අදත්තාව නැහැ. ඉතින් ඒගොල්ලන්ට අතින් සාධාරණ ඉස්තක ගන්න තමයි හොඳ කියලා හිතන්නේ නේද? ඔය ඇවිදින්න බැරි ඇත්තක් ඇවිල්ලා තියෙන ඉතින් අපිත් වයසයි. නවතින්න කියලා දිනියක් දීලා තිනවා. අද තමයි දිනේ. නෑ දැන් නෑද නවත්තයිද? මොකද කියලා හරියට කියන්න බෑ. දෙයියන්ගේ පිටයි තේ ඒගොල්ලෝ. මේ වගේ කාලයක වැඩ වර්ජනය කරන එක හරි අසාධාරණයි. සතුටුයි සනීපයි කියලා කියන්න තියෙන එච්චරයි කියන්න තියෙන්නේ. දොස්තරලයි මහයෝනි ඔක්කොම එකයි. රජී වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ මාධ්‍ය ප්‍රකාශක වෛද්‍ය සමන්තානන්ද මහතා ප්‍රකාශ කළේ අද දිනේ සෞඛ්‍ය මාත්‍යංශයෙන් යහපත් ප්‍රතිචාරයක් ලැබුණු ඇති බවට තමන් විශ්වාස කරන බවයි. රජී වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ආරම්භ කරා වූ දීප ව්‍යාප්ත කෘත්‍ය සමිති ක්‍රියාමාර්ග රටපුරා ක්‍රියාත්මක වෙනවා. ඊයේ දිනේදී මේ ගැටළු සම්බන්ධයෙන් සාකච්ඡාවක් සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම්තුමා විසින් ලබා දුන්නා. ඒදී නිලධාරීන් සමග අපි සාකච්ඡා කරලා අපේ ගැටළු ඔවුන්ට ඉදිරිපත් කරලා අපි මේක විසඳන්නේ කොහොමද කියන කාරණාව ඉදිරිපත් කරා. ඒදී සෞඛ්‍ය ලේකම්තුමා පොරොන්දු වුණා අද දිනේදී සෞඛ්‍ය අමාත්‍යාංශය සමග සාකච්ඡා කර මේ ගැටළු වලට මොන ආකාරයෙන් විසඳුම් ලබා දිය හැක්කේ කියන එක දැනුම් දෙනවා කියලා. අපි බලාපොරොත්තු වෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශ වගකීම් කටයුතු කරලා මේ රෝගීන් අපහසුවට පත්වීම නැත්නම් මේ වැරදි ආකාරයේ සෞඛ්‍ය මෙහෙවීම කාරණය නිවැරදි කිරීමට සාධනීය පියවරක් ගයි කියලා. එසේ වෙතත් ඒක නිල වශයෙන් ලැබෙන තුරු රජයේ වෛද්‍යාංගයේ සංගමේ වෘත්ති සමිති ක්‍රියාමාර්ගයේ ඉදිරියටම ගෙනියනවා. සාකච්ඡා මාර්ගයෙන් මේක විශ්ස ගන්න බැරි වුණොත් මධ්‍යම කාරක සභාව රැස්වී ගන්නා වූ ඕනෑම තීරණයක් ක්‍රියාත්මක කිරීමට රජී වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට වැඩ වර්ජන සිදු කිරීමට කිසිදු නීත්‍යානුකූල අයිතියක් නොමැති බව රජී වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ ජ්‍යෙෂ්ඨ සමාජිකයෙකු වන වෛද්‍ය ප්‍රියන්ත අතපත්තු මහතා ප්‍රකාශ කරනවා. මේ මොහොතේ රට පුරා ක්‍රියාත්මක කළ දින වර්ජනය නීති විරෝධී. එවැනි වර්ජන මෙහෙයුම සඳහා දැනට වෛද්‍ය නිලධාරී සංගමයයි කියා ගන්නා පුස්කාපු දිනපැනපු ඒ ගරිල්ලා ව්‍යාපාරය කරන කීප දෙනාට නෛතික බලයක් නැහැ. මේ සියල්ල අසාධාරණයි. වහාම අධිකරණයට යන්න මේ අධිකරණ නියෝග අරගෙන ගිහිල්ලා මේ ඉන්න ගරිල්ලා පුස්කාපු ජාතිය පුස්කාපු නිලධාරීන් අයින් කරලා දාලා යුක්තිය සාධාරණ රටට ඉදු කරන යහපත් වෛද්‍යවරුන් සිටින අතුරු කොමිටුවක් පිහිටලා නිලධාරී මණ්ඩලයක් පත් කරගන්න කියලා මම සියලු සමාජිකයන් ඉල්ලා සිටිනවා. මෙම වර්ජන ක්‍රියාමාර්ගය සම්බන්ධයෙන් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදීය සභාපති වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන මහතා මෙලෙස අදහස් පළ කළා. අද වෙද්දී මේක ඉතාමත් අසාර්ථක වැඩ වර්ජනයක් බවට පත් වෙලා තියෙනවා. වෛද්‍යවරු 10%ක් 15%ක් විතර නැත්නම් 20%ක් උනත් අතර ප්‍රමාණයක් මේ වැඩ වර්ජනයට සහභාගී වෙලා තියෙනවා. ඒත් මේ ප්‍රමාණය රෝහල් වල කියන්නේ අඩපණ වීමකට හේතු පාදක වෙලා නැහැ. මේ ස්ට්‍රයික් එකක් අවසානයේ ඕගලට ඩැට් ඇලවන්ස් එක වැඩි වෙනවා. ඕගලට අහවල් 20% එක වැඩි වෙනවාද? ඕගලට අහවල් සෙනසුරාදා දින නිවාඩු දිනයක් බවට ප්‍රකාශ වෙනවාද? මේ මොකුත් වෙන්නේ නැහැ. අනේ ඉතින් ඔබට දැන් සතුටුද කියලා අහන්නයි මට තියෙන්නේ වෛද්‍යවරුන්ගෙන් මේ ස්ට්‍රයික් එකෙන් නොලබා ගන්න දේවල් ගැන. ගෑස්වල සංයුතිය සටහන් කරන ලද ලිට්‍රෝ ගෑස් සිලින්දර ඊයේ සිට නිකුත් කර තිබෙනවා. කෙසේ වෙතත් ගෑස් අලෙවියේ අඩුවක් පවතින බවයි වාර්තා වන්නේ. මේ අතර ලාබ් සමාගම් වෙත ගෑස් ලබා දෙන නැව් දෙකක් අද හම්බන්තොට වරායට පැමිණ තිබෙනවා. ඒ අනුව අද සිට ලාබ් ගෑස්ද වෙළඳපළට නිකුත් කරන බවයි එම සමාගමේ සභාපති WKH වැගපිටිය මහතා සියතට ප්‍රකාශ කළේ. ගෑස් පිපිරීම පිළිබඳ සොයාබැලීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පත් කළ කමිටුවේ වාර්තාව පසුගියදා ජනාධිපතිතුමා වෙත බාර දෙනු ලැබුවා. ඊයේ ප්‍රථම වතාවට මාධ්‍ය වෙත අදහස් දක්වමින් කමිටුවේ සභාපති මහාචාර්ය ශාන්ත වල්පලගේ මහතා පැවසුවේ ගෑස්වල සංවිතියේ වෙනසක් හේතුවෙන් මෙම පිපිරීම සිදු ඇති බවයි. කෙසේ වෙතත් ඊයේ සිට සංවිතිය සටහන් කරන ලද ලිට්‍රෝ ගෑස් සිලින්ඩර ඇතැම් ප්‍රදේශවල අලෙවි නියෝජිතයන් වෙත නිකුත් කර තිබෙනවා. එවැනි ගෑස් සිලින්ඩර ඉතා සීමිත සංඛ්‍යාවක් බෙදා හැර ඇති බවයි වාර්තා වන්නේ. ගෑස් තොග ලැබුණත් ගෑස් අලවියේ අඩුවක් පවතින බවයි අලවිසල් හිමියන් පවසන්නේ. මේ අතර ලාෆ් ගෑස් නැව් දෙකක් අද හම්බන්තොට වරායට පැමිණ තිබෙනවා. පාරිභෝගික සේවා අධිකාරිය සහ ප්‍රමිතිකාර්යංශයේ නිර්ණායක යටතේ මෙම ගෑස් නැව් මෙරටට ගෙන්වූ බව ලාෆ් ගෑස් සමාගමේ සභාපති WKH වැගපිටිය මහතා සියතට ප්‍රකාශ කළා. ඒ අනුව අද සිට ලාෆ් ගෑස් වෙළඳපළට නිකුත් කරන බවයි ඒ මහතා පැවසුවේ. ලාෆ් ගෑස් සමාගම අද වෙනකොට හම්බන්තොට ආනයනය පර්යන්තයට ගෑස් නැව් දෙකකින් අපි ගෑස් ආනයනය කරලා තියෙනවා. ඒවා තත්වයෙන් සහ ගුණාත්මක භාවයෙන් ඉතාමත් ඉහළ මට්ටමක පවතිනවා. අපි එදා ඉඳන් මේ විදිහට තමයි ආනයනය කරේ. පාරිභෝගික කටයුතු අධිකාරියත් ලංකා ප්‍රමිති ආයතනයත් නිර්ණායක දීපු ගෑස් අපීමට හැකි ඒ අටිතල පාසුකම් තියෙන එකම සමාගම ලෑබ් සමාගම. අද ඉඳන් අපි ඒ පිරිවිතරයන් සම්පූර්ණ කරමින් ලංකාවේ බස්නාහිර පළාතෙන් පටන් අරන් ඒ වෙළඳ පොළවල්වලට සියලුම
ප්‍රමාණයේ ගෑස් නිකුත් කිරීමට අපි කටයුතු කරනවා. මේ අතර අදත් හැටන් ප්‍රදේශයෙන් ගෑස් ආශ්‍රිත පිපිරීමක් වාර්තා වුණා. ඉස්සර මේ කාලෙදි කිව්වේ ගොඩමඩ දෙකම සංසාරයි පළබරයි කියලා. එහෙත් දැන් පොහොර ගැටලුව නිසා රටවටින්ම ඇහෙන්නේ ගොවීන්ගේ දුක් අඳෝනා. නිමාවක් නැති පොහොර අර්බුදය ගැනයි මේ. පොහොර අර්බුදය හමුවේ ඇතිවෙච්ච අහිතකර බලපෑම් ගොවිබිමෙන් පටන් අරන් දැන් නතර වෙලා තියෙන අහිංසක මිනිසුන්ගේ බත්පතින් අද එළවලු මිල හමුවේ මිනිසුන්ට කන්න තියා හිතා ගන්නවත් බැරි වෙලා තියෙනවා. පොහොර අර්බුදය හමුවේ මිනිසුන්ගේ සමබල ආහාර වේල න්‍යාය පවා සුණු විසුණු වෙලා තියෙනවා. අන්තිමට හැමදාම වගේ පීඩාවටපත් උනේ දුප්පත් අහිංසක මිනිස්සු. පොහොර අර්බුදය නිසා මහවිලච්චයේ වට්ටක්ක ගොවීන් පීඩාවටපත් වෙලා සමහර ගොවීන් වගාව අතහැරලා වගා කරපු ගොවීන් කිහිප දෙනාටත් බලාපොරොත්තු වෙච්ච අස්වැන්න ලැබිලා නැහැ. නැති සෑට දුක් විඳගෙන වන අලින්ගෙන් ගැට කාගෙන මෙව ආරක්ෂා කරගෙන ඉන්නේ. ඇයි මේ වගේ අසරණ වැඩ අපට කරන්නේ? තෙල් ටික නැ පොහොර ටික නැති නිසා තමයි අද අපිට මේ විපත වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ මේ කුණු වෙච්ච කිදි නිල්මස්ස විදුපු හින්දා නේද මේ ගෙඩිය මේ විපතකට වැටලා තියෙන්නේ. මේකට තෙල් තිබුණා නම් අද මේ දේ සිද්ධ වෙන්නේ නැහැ මේ ගෙඩියට. මේකනොත් අපි ලාභයක් ගන්නවා. කොම්පෝස්ට් වලින් කරන්න පුළුවන්ද මේ වට්ටා ගෙඩි? දැන් මේක රුපියල් 10 12 කට දීලා අපි මොනා කරන්නද කියන්නේ? ඒව දාලා හැදෙන්නේ නැහැ දෙයියනේ. ඇයි මේවා කිව්වට ඔයාලා පිළිගන්නේ නැත්තේ? අපි කොච්චර කෑ ගහ ගහ කිව්වත් වැඩක් නැහැ අර බීරි අලින්ට වීණා ගහනවා. දුක් මහන්සිලා අපි හදාගත්තුවේ දැන් අත්හැරලා තියෙන්නේ. මේ වැඩක් නැහැ. මේ බලන්න මේ තියෙන්නේ ඒ හැදෙන ගෙඩි. මේ ගෙඩි. මේ අමන කාර්යකෙම් වැඩ මේ. ඔය ඉල්ලන්නේ සූපින් වලට. රසායනික පොහොර නැති වෙච්ච එකෙන් අපි කොයිතරම් අසරණ වෙලා කසරණ වෙලා තියෙනවද බලන්න. මේ මෙව කාට කියන්නද මොනවා කරන්නද? අපේ දරු පැටවුන්ට අපි කන්න බොන්න දෙන්නේ කොහොමද? පොළොන්නරුව පරාක්‍රම සමුද්‍රයේ ගොවි ව්‍යාපාරයේ අලුත් අය ගොවින් පොහොර ඉල්ලලා පාරට බැස්සා. රජයෙන් කාබනික පොහොර දෙනවා කියපු වචනය විශ්වාස කළා. විරෝධතා පැත්තකින් තියලා පස්සේ වගා කරන්න පටන් ගත්තා. කොරේ පිටට මරේ කියලා ලැබිච්ච කාබනික පොහොරවල තත්වයයි මේ. ඒ කොම්පෝස්ට් වලට හම්බෙන්නේ. අය අඹ ඇටයි ගලුයි තමයි තියෙන්නේ මේ. නේ මොනවා කරන්නද මෙව අගහලා කොහොම ගොයම ගන්නද වෙච්චි දේ නම් ඇත්තමයි කියලා වැඩක් නැහැ. මේ තමුත්තේගම විශේෂ ආර්ථික මධ්‍යස්ථානයේ අද පැවති තත්වයයි. කියන්න දෙන්නේ ඉතින් ලැබු ජයග්‍රහණේ සමකාලීන ඉඳින්න හොඳට කරගෙන යන්න කියලා තමයි කියන්නේ ඉතින් රජය. අද එළවලු මිලයි තෙල් නැ පොහොර නැ මේ රජය මොකද්ද කරන්නේ? මහුගේ දාසන වේදිකාවල කිව්වා මාත්‍යා සම්බල් බතු 10යි 80ට ලුණු තිබ්බේ පොගෙඩි 70ට වෙන අවශ්‍ය බහින්න මාත්‍යා වේදිකාවක සම්බල් බතු කන්න පුළුවන්ද? චප්පද වයස වෘදු 12ත් 15ත් අතර ළමුන්ට කොවිඩ් මර්ධන එන්නත ලබා දීම ඉතා කඩිනමින් සිදු කරන බව විශේෂඥ වෛද්‍ය මහාචාර්ය ශාමණ රජින්ද්‍රජිත් මහතා පවසනවා. එම වයස් කාණ්ඩයේ දරුවන්ට දැනට එක් මාත්‍රාවක් පමණක් ලබා දීමට පියවර ගන්නා බවයි ඔහු පවසන්නේ. අපි 12 15 අතර ළමුන් එන්නත්කරණයට අනුමැතිය ලබා ගත්තා සෞඛ්‍ය අමාත්‍යංශයෙන්. ඒ පිළිබඳ දැනට වැඩ කටයුතු සම්පාදනයෙන් පවතිනවා. ඒකින්දා නොබෝ දිනකින් අවුරුදු 12ත් 15ත් අතර ළමුන් එන්නත්කරණයට ඒ වැඩපිළිවෙල පටන් ගැනීමට පුළුවන් වේවි. 16ත් 19ත් අතර ළමුන්ට දෙවැනි එන්නත ලබා දීමත්
තීරණය කරා එයත් නොබෝ දිනකින් පටන් ගැනීමට පුළුවන් වේවි ඒ පිළිබඳ දැනට අවශ්‍ය කරුණු කාරණා සකස් වෙමින් පවතිනවා මම අවුරුදු 12ත් 15ත් අතර ළමුන්ට අපි බලාපොරොත්තු වෙන්නේ දැනට එක එන්නතක් ලබා දෙන්න ඊට පසු එන දත්ත 90 අන්තර්ජාතික මට්ටමේ එන දත්ත 90 අපි බලාපොරොත්තු වෙනවා තව දුරටත් උන්ට දෙවෙනි එන්නතක් ලබා දෙමින් පුළුවන්ද කියන එක ඉදිරියේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා පසුගිය දින දෙක තුල 500ක් වාර්තා වූ කොවිඩ් ආසාදිතින් යලිත් 700 සීමාව පසු කර ගොස් තිබෙනවා ඒ අනුව ඊයේ දින මෙරටින් කොවිඩ් ආසාදිතින් 713ක් වාර්තා වුණා මෙරට සමස්ත කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව සටහන් වන්නේ 580922ක් ලෙසයි ඉන් 557913 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් අවසන් කොවිඩ් ආසාදිතව සිදු වූ තවත් මරණ 24ක් ඊයේ වාර්තා වුණා ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 14795ක් ලෙසයි ओमिक्रॉन वायरस से हमवे बूस्ट एन्नतट अमतरव सिवन एन्नत मात्रावक लबादीमट इस्राएल तीरणे करतिबेनवा म्यातर जर्मनीय तवदुरटात संचरण सीमा दडिकिरीमट पियवरगत बवाय विदेश माध्य वार्ता करन्ने कोविड वायरसेन आरक्षा वीमट बूस्ट एन्नतट अमतरव सिवन एन्नत मात्रावक लबादीमट इस्राएल तीरणे करतिबेनवा एसी ग्रेन व्याप्त वन ओमिक्रॉन नव वायरस प्रभेद हमुए ए अणु मेमेन्नत निर्देश करते वयस औरदू हेटट वेडी वेडिहिटियांट सह वैद्य वरुण एतुलु सौख्य सेवा कार्यमंडल सामाजिक इंटाई लोव पलमु वरट बूस्टर एन्नत्करणय आरंभ कलेद इस्रायलयाई इस्रायलिन मेवन विट वार्ता वी एति नव वायरस आसादितिन संख्याव 340क जर्मनीय नव वसरट पेर संचरण सीमावन दडी किरीमट पियवरगेन तिबेनवा ए अणु जर्मनीय प्रांत दासेक समाज शाला सह आपन शाला वसा दमीमट पियवरगत बवाई चांसलर ओलाफ शोल्स प्रकाश कले नव कोविड व्याप्ति हमुए एसवसा नोगतियुतु बवाई शोल्स माध्य हमुए दी किया सिटिए यूरोपीय संचारे संधा कोविड एन्नत कार्ड पतट मास नवेक वलंगुभाव्याक नियम करति बेनवा कोविड वायरस व्याप्तिया अवम किरीमे अरमुनिन यूरोपा संगम प्रांत किहिपेकट मे सम्मत करति बेनवा ए अणुव मे लबन वसरे फेब्रुवारी मस पलवनदा सिट क्रियात्मक वन बवाई एरट माध्य वार्ता करन्ने नव राजतांत्रिक दाहदेनकु जनाधिपति गोटाबे राजपक्ष महतावेत अक्तपत्र भारदी तिबेनवा ए जनाधिपति मंदिरेदी श्रीलंकावट अलुतीन पात्व पेमिनी तानापति वरुण 11 दिनेकु सह महाकोमसारीस्वरु 6 दिनेकु ये पास्वर्वे जनाधिपति मंदिरेदी जनाधिपति गोटाबे राजपक्ष महता वेत सियाक्त पत्र भार दुन्ना इजिप्तु इंडोनेशियाव जोर्दानिय प्रजातंत्रवादी महाजन कोरियानु जनराज्य हंगेरियाव मोरिटेनियाव ट्यूनिसियाव अर्जेंटीनाव डोमिनिका जनराज्य स्पान्य सह स्लोवेनियाव संधा नव तानापति वरुण मेलिस पात्व तिबेनवा एमेन्म सियेरा लियोन रुवांडाव बोट्स्वानाव मोल्टाव गयाना जनराज्य सह नाइजीरिया संधा नव महाकोमसारिस वरुण हय दिनकु पत्व सीटिनवा विदेशामाते महाचार्य जीएल पीरिस जनाधिपति लेखां पीवी जयसुंदर सह प्रधान संधान निलधारी तुषार रोद्रिगो यान महत्वरुण मेम अवस्थावट एक्व सीटिया कोग्गल डिपोवट अयत लांगुम वस्रतया दिक्कुम्र प्रदेश स्थित गाल दिशट दावने तिबियदी अणतुरकट लक्वतिबिनवा इम अणतुरीन वस्रते कोंदुस्तरवरया बरपतल तुवाल लबा करापिटिया शिक्षण रोहलट अतुलत करति बबा इवार्ता वन्ने नुवरेलिय नगर सीमावे स्थान किहिपेकट मल्तुहिन पतित वी तिबिनवा मे अतर ब्लैकपूल प्रदेश वेटद मल्तुहिन पतित वीमेन एलवलु वगावट तेवगावट सह मल वगावटद दडी बलपैमक एल्लवियति बबाय प्रदेशवासीन पवसन्ने मालबे कडुवेले प्रधान मार्गे वेल्यायक्कसलतिबु गसक तरुणे गेलवेललागिन मियगोस तिबेनवा मेलेस मियगोस एत्ते हंगुरंकित प्रदेशये पदिंची वयस अवुरुदु 19 के पुद्गलेकु बवाई वार्ता वन्ने सिद्धिय संबंधयेन वेडी दुर परीक्षण मालबे पोलिसिय आरंभ कर तिबेनवा मध्याह्न पोत विकाशय अवसान तव तुनसुम पोत दनगनीम संदहा पेविसेंद लंकावे अंक एके सिंहल वेब अडविय www.siyathanews.lk अपगे वेब अडविय वेत अप नवत ओब हमुवन्ने सवस हयट प्रधान पोत विकाशयात समगिन सुब दवसा।
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.